මේ ගත කරන කාලය පිළිබඳව අපි ආරම්භයේදීම ඔබව දැනුවත් කළා. අපි මොකද්ද මේ කාලය තුල සිදු කරන්නේ? ඔබ අතේ තිබෙන සුද්ධ බයිබලයේ ලියා තිබෙන පරිදි ලෙවි සහ එවැගේම නික්මයාම කියන පොත්වල මේ පැවැත් වූ චාරිත්‍රය ගැන විස්තර වෙලා තිබෙනවා. එහිදී සිදු කළේ අමතක වෙලා තිබුණු දෙවියන් වහන්සේගේ ව්‍යවස්ථාවන් නැවත සිහි ගැන්වීම. ඒ ලියවිලි නැවත කියවීමේ කාලයක් තමයි මේ දින 10 පුරා පැවැත්ුනේ. අපි මුලින්ම ඔබට පැහැදිලි කළා ලෙවි කතාව පොතේ 23 වෙනි පරිච්ඡේදයේ 24 වන පදයේ ඉඳලා ඒ ගැන විස්තර වෙලා තිබෙන විදිහ. ඊශ්‍රායල් මාස ක්‍රමය අනුව 7 වෙනි මාසයේ පළමුවෙනි දින නුඹලට ගරුමය නිවාඩුවක්ද හොරණෑ පිඹීමේ සිහිවීමක්ද ශුද්ධ සභා රැස්වීමක්ද වන්නේය. නුඹ කිසිම බර වැඩක් ඒ දවසේ නොකළ යුතුය. ඒ දවසේ ස්වාමින් වහන්සේට වෙන් වෙලා සිටින්නට අවශ්‍යයි කියලා ලෙවි 23 වෙනි පරිච්ඡේදයේ 24 සිට විස්තර වෙනවා. ඒ දවසේදී ස්වාමින් වහන්සේ ඉදිරියේ විශේෂ පූජාවක් පැවැත්වුවා ඊශ්‍රායල්වරු. එතෙන් පටන් දින 10කට පසුව සමගි කිරීමේ පූජාව ඊශ්‍රායලයේ ප්‍රධාන පූජකවරයා විසින් සිදු කළා. ඒ ගැන අපි මේ දින ගණන ආරම්භ කරපු මුල්ම දිනේදීම විස්තර කළා. ඒ වගේම මේ දෙය නැවත සිදු වුණා. මේක වසරක් පාසා ඊශ්‍රායල්වරු පවත්වාගෙන ආවා. නමුත් ඔවුන් බබිලෝනියට වහල් වුණාට පස්සේ මේ දේවල් කරන්න උන්ට නොහැකි වුණා. ඉන්පසුව නැවත ඔවුන් නිදහස ලබාගෙන ඇවිල්ලා නෙහෙමියා කියන දේව සේවකයාගේ අවදියේදී නෙහෙමියා දේව මාලිගාව නැවත ගොඩනැගුවට පසුව එස්රා කියන නීතිවේදියා, ඒ කියන්නේ දෙවියන් වහන්සේගේ ව්‍යවස්ථාවන් පිළිබඳ හසල දැනුමක් ඇති දේව පූජකවරයා විසින් මේ ව්‍යවස්ථාවන් නැවත වතාවක් කියවනු ලැබුවා. එහි ඊශ්‍රායලයේ තුල නැවත ගොඩනැගූ දේවමාලිගාව අභියස නැවත ප්‍රතිසංස්කරණය කළ දේවමාලිගාව ඉදිරියේ පූජකයා වූ එස්රාද 7 වෙනි මාසයේ පළමුවෙනිදා සභාව ඉදිරියේ එනම් පුරුෂයන්ද ස්ත්‍රීන්ද අසා තේරුම් ගන්නට පුළුවන් වූ සියල්ලන්ද ඉදිරියේ ව්‍යවස්ථා පොතගෙන උත් වතුර දොරටුව ඉස්සරහට තිබුණු එලිමහන් ඉඩම ඉදිරිපිට සිට පුරුෂයන්ද ස්ත්‍රීන්ද තේරුම් ගන්නට පුළුවන් තැනැත්තන්ද ඉදිරියේ පහන් වේලාවේ පටන් ඉර මුදුන් වේලාව දක්වා ඒ පොත කියවුවේය. මුළු සෙනගයකට ඇහුම්කන් දුන්නා කියලා කියනවා. නෙහෙමියා පොතේ 8 වෙනි පරිච්ඡේදයේ ආරම්භයේ සිට මේක විස්තර වෙනවා. දෙවනි පදේ ඉඳලා පහළට මේක විස්තර වෙනවා. මේක කියවනු ලැබුවා. එතන ඉඳලා දින 10කට පසුව වුණුත් අර අතීතයේ ඊශ්‍රායල් කලාක් මෙන් සමගිකම ප්‍රධාන පූජකයා විසින් සිදු කරනු ලැබුවා. දැන් මෙන්න මේ දින 10ක කාලය තුල තමයි අපි රැඳී සිටින්නේ. එහි 4 වන දවසට ඇවිල්ලා තිබෙනවා. මේදී හොරණ වාදනයෙන් යුක්තව දෙවියන් වහන්සේගේ ව්‍යවස්ථාවන් මුලපටන් ඒ ලියවිලි කියවුවා. වර්තමානයේදී ඔබට දැන් අපිත් එක්ක මේ කාලේ අලුතෙන් එකතු වුණු ඔබ සියලු දෙනාට දෙවියන් වහන්සේ මේ කාලයට ගැළපෙන විදිහට ඔබ සියලු දෙනා විසින් දැන් ඔබ පැවැත්විය යුතු උන්වහන්සේගේ අනිවාර්ය ව්‍යවස්ථාවන් ඔබ ඉගෙනගත යුතු උන්වහන්සේගේ නීති මොනවද කියන එක මේ දින 10 පුරා ප්‍රකාශ කරනු ලබනවා. ඊශ්‍රායල් වරුන්ට නම් ගොඩාක් නීති තිබුණා. ද්විතීය කතාව, ලෙවි ව්‍යවස්ථාව ආදී ගොඩක් පොත්වල ගොඩක් නීති තිබුණා. හැබැයි ඔබට දෙවියන් වහන්සේ මේ කාලේ තරම් මහා විශාල බරක් දෙන්නේ නැහැ. නමුත් ප්‍රධාන 50 උන්වහන්සේ නුඹලාට පවත්වන්නට අණ කරනවා. ඒවා ඉගෙන ගන්නට මේ කාලේ දෙවියන් වහන්සේ නුඹලාට අවස්ථාව දීලා තිබෙනවා. ඒවා ඉගෙන ගැනීම යහපත්. ඒවා පැවැත්වීම යහපත්. ඒවා කඩ කරන්නා ලියවිලි ලියා තිබෙන ප්‍රකාරයට ඒවාට අදාළ දඬුවම් ප්‍රශ්න වලින් ඔවුන්ට යන්න වෙනවා. දෙවියන් වහන්සේ ඔබව අතහරින්නේ නැහැ. නමුත් උන්වහන්සේ එපා කියපු දෙයක් කළොතින් ඒ සමගම ඔබට දරුණු ප්‍රශ්න අමාරුකම් පැමිණෙන්නට පටන් ගන්නවා. සාතන්ට ඔබ කෙරෙහි බලය යනවා. ඔබ දෙවියන් වහන්සේ එපා කියපු දෙයක් කළොත් අන්න ඒකයි වෙන්නේ. දෙවියන් වහන්සේ ඔබත් එක්ක ඉඳී. ඔබ ආයේ පසුතැවෙද්දී උන්වහන්සේ ඔබට සමාවක් දෙයි. ඒ වුණත් ඔබ එපා කියපු දෙයක් කළ සැනින්
ඔබ විපතකට වැටෙන ඔබට එහි ප්‍රතිඵල සමහර විට දෙවියන් වහන්සේ දඬුවම් නොකලත් ඔබ එපා කියපු දෙයක් කළොත් ඒකේ අයුතු විපාක ප්‍රතිඵල ඔබට ඔබේ ජීවිත කාලය තුල භුක්ති විඳ ගන්න සිදු වෙනවා. අන්න ඒක නිසා කලින්ම ඔබ මේවා ගැන දැනුවත් කරන්න තමයි මේ ව්‍යවස්ථාවන් නැවත කියවලා නැවත සිහි කරනු ලබන්නේ. ඒ අනුව හතරවන ව්‍යවස්ථාව වෙතට අපේ අවධානය යොමු කරමු. නික්මයාම පොතේ 20 වෙනි පරිච්ඡේදයේ 8 වන පදයේ සිට 11 වන පදයේ දක්වා ලියා තිබෙන දසපනතට අදාළව අපිට දී තිබෙන හතරවන ව්‍යවස්ථාව අපි අද කියවමු. මීට පෙර තිබුණු අනෙකුත් ව්‍යවස්ථා තුන අපි මීට පෙර දවස් තුනේදී සිහි කළා. කාට හරි ඒක බලන්න බැරි වුණා නම් මීට පෙර දේව මෙහෙයන් වලට ගිහිල්ලා අපේ channel එකෙන් ඒවා අරගෙන ඒවට සම්බන්ධ වෙන්න පුළුවන්. දෙවියන් වහන්සේ ඇරෙන්න වෙන දෙවිවරුන්ට වෙනත් ඇදහිලිවලට සිත් යොමු කරන්න එපා කියන ව්‍යවස්ථාව අපි සිහි කළා. ඒ වගේම රූප පිළිම සාදාගෙන සමානත්වයන් වලට নমස්කාර කරන්න එපා කියන ව්‍යවස්ථාව සිහි කළා. උන්වහන්සේගේ නාමය නිකරුණේ භාවිතා කරන්න එපා කියන ව්‍යවස්ථාව සිහි කළා. හතරවන ව්‍යවස්ථාව අපි කියවමු මේ වෙලාවේ. නික්මයාම 28 සිට 11 දක්වා. නික්මයාම 20 8වන පදයේ සිට සබත් දවස සුද්ධ කොට පවත්වන්නට සිහි කර ගනුව. සදවසක් වැඩ කරමින් තාගේ සියලු වැඩ කර්මාන්ත කර ගනුව. එහෙත් සත්වෙනි දවස තාගේ දෙව් ස්වාමින් වහන්සේට පවත්වන සබතක්ය. ඒ දවසේ තෝවත් තාගේ පුත්‍රයාවත් තාගේ දුවවත් තාගේ වැඩකාරයාවත් තාගේ වැඩකාරීවත් තාගේ සිව්පාවෝවත් තාගේ දොරටු ඇතුළත සිටින ආගන්තුකයාවත් කිසි වැඩක් නොකරව. කුමක් හේින්ද ස්වාමින් වහන්සේ අහසත් පොළවත් මුහුදත් එහි ඇත්තා වූ සියල්ලත් සදවසකින් සාදා සත්වෙනි දවසෙහි නිවාඩු ගත්තසේක. එහෙයින් උන්වහන්සේ සබත් දවසට ආශිර්වාද කොට එය විශුද්ධ කළසේක. හතරවන නීතිය දෙවියන් වහන්සේත් එක්ක ඔබ ගමන් කරද්දී අනිවාර්යෙන්ම සබත් දවස සුද්ධ විදිහට පවත්වන්නටම අවශ්‍යයි. මෙතන ඉන්න අයට දැන් අලුතෙන් දෙවියන් වහන්සේ අඳුරගත් අයට උන්වහන්සේගේ ආශිර්වාද ලැබීමේ බලාපොරොත්තුවෙන් උන්වහන්සේගේ පාමුලට ඇවිල්ලා ඉන්න ඔබ කිසි කෙනෙක් සබත් දවස කඩ කරලා ඔබට ඊළඟ සතියේ දෙවියන් වහන්සේත් එක්ක ගමන් කිරීමේ හැකියාවක් නැහැ. මේ දවස්වල පල්ලි වහලා තිබුණත් බොහෝ සභාවන් ඔන්ලයින් විදිහට දේව මෙහෙයන් පවත්වනවා. එහෙම නැත්නම් ඔබට අපි මේ සෙනසුරාදා දවසේ අපි සබත් දේව මෙහෙය පවත්වනවා. ඒකට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒකට සම්බන්ධ වීම අනිවාර්යයි. ඔබ සබත් දේව මෙහෙයට සම්බන්ධ වෙන්නේ නැතුව ඒ සතිය ඇතුළත එක එක ප්‍රශ්න ඇති උනේ ඇයි කියලා අහන්න එපා. ඒක දෙවියන් වහන්සේ දීලා තිබෙන නීතියක්. ඔබ සබත කඩ කළා නම් ඊළඟ සතියේ දෙවියන් වහන්සේගෙන් ඔබට ලැබෙන රැකවරණය ගැන අපිට හරියටම තහවුරු කිරීමක් කරන්න බෑ. හරිද? ඒ ගැන අපිට වගකීමක් අරගන්න බෑ. ඒක නිසා දෙවියන් වහන්සේ දී තිබෙන නීතියට අවනත වෙන්න. සත්වන දවස සතියේ 7 වෙනි දවස දෙවියන් වහන්සේට සුද්ධයි. ඒ දවස නුඹලා විවේක අරගෙන නිවාඩු අරගෙන වැඩවලින් විවේක අරගෙන සබත් දිනය පැවැත්විය යුතුයි. දේව මෙහෙයට සම්බන්ධ විය යුතුයි. නුඹලාගේ පවුලේ අයත් එක්ක එකට එකතු වෙලා ඒ දවස ගත කළ යුතුයි. ඒ දවසේ වැඩ කරන්න යන්න එපා. ඒ දවසේ කරන වැඩවලින් ඔබට මුදලක් ලැබුණත් ඊළඟ සතියේම ඒක මොකක් හරි වෙන දෙයකට වියදම් වෙලා යයි. ඉතින් ඒක පළක් වෙන්නේ නැහැ. දෙවියන් වහන්සේ දීපු ව්‍යවස්ථාව බලන්න. දවස් 6ක් ඔයාලගේ වැඩ කරගන්න. ඔයාලගේ රැකියාවන්, ව්‍යාපාර දවස් 6ක් කරන්න. හැබැයි 7 වෙනි දවස දෙවියන් වහන්සේට වෙන් කරන්න. ඒ දවසේ වැඩ කරන්න එපා. ඒ දවසේ රැකියාවට යන්න එපා. ඒ දවසේ කර්මාන්ත කරන්න එපා, ව්‍යාපාර කරන්න එපා, කඩවල් අරින්න එපා. ඒ දවසේ ඔබ කරන කිසිම දෙයක් කරන්න යන්න එපා. ඔබට ආදායමක් ලබා ගන්න, ඔබට දෙයක් ගොඩනගා ගන්න කරන කිසිම දෙයක් 7 වෙනි දවසේ කරන්න එපා. ඒ දවසේ විවේක ගන්න. හදිස්සි වෙලා දවස් 7ම වැඩ කළා ඊළඟ දවසෙත් වැඩ කරලා එහෙම යන්න ඕනේ නැහැ. දෙවියන් වහන්සේ ඔබට නිවාඩු දවසක් දීලා තිබෙනවා. ඒ තමයි 7 වෙනි දිනය. 7 වෙනි දිනය සියල්ලන්ට නිවාඩුයි. දෙවියන් වහන්සේත් ඒ දවස නිවාඩු ගත්ත දවසක්.
කුමක්කේින්ද ස්වාමින් වහන්සේ අහසත් පොළවත් මුහුදත් එහි ඇත්තා වූ සියල්ලත් සදවසකින් සාදා ඒ කියන්නේ දවස් 6කින් ඒව ඔක්කොම හදලා 7 වෙනි දවසේ නිවාඩු ගත්සේක. එහෙයින් ස්වාමින් වහන්සේ සබත් දවසට ආශිර්වාද කොට එය විසුද්ධ කළසේක. දෙවියන් වහන්සේ මේ මැවිල්ල අහස පොළව ඉරහඳ තාරකා මේ ගස්වැල් සියලු මැවිල්ල නිර්මාණය කළ විදිහ ගැන මෙහිදී සිහි කිරීමක් කළා තිබෙනවා. උත්පත්ති පොතේ දෙවනි පරිච්ඡේදයේ පළමු පදයේ සිට තුන්වෙනි පදයේ දක්වා මේක විස්තර වෙනවා. දෙවියන් වහන්සේ දවස් 6කින් පොළව නිර්මාණය කළා. උත්පත්ති පොතේ පළවෙනි පරිච්ඡේදයේ බලද්දී ඔයාලට දැක ගන්න පුළුවන් එක් දවසේදී දෙවියන් වහන්සේ එක එක කොටසින් කොටස මේ මැවිල්ල සිදු කළ ආකාරය. පළවෙනි දවසේ එක කොටසක් කරා, දෙවෙනි දවසේ තව කොටසක් කළා. මෙහෙම ඇවිල්ලා 6 වෙනි දවසේ මිනිස්යාව නිර්මාණය කළා. 6 වෙනි දවස වන විට ලෝකය නිර්මාණය කරලා ඉවරයි. 7 වෙනි දවසේ දෙවියන් වහන්සේ නිවාඩුගත් බව එහි විස්තර වෙනවා. දවස් 6කින් ලෝකය මවල ඉවර කළා. ඔහොම තමයි සතියට දවස් 7ක් ආවේ. හරිද? දවස් 7ක් ඒකයි. හරිද? දවස් 7ක් ආවේ ඒ හේතුව නිසා. දෙවියන් වහන්සේ දවස් 6කින් තමයි ලෝකය මැව්වේ. 7 වෙනි දවස නිවාඩුව දෙවියන් වහන්සේත් එක්ක ඒ දවසත් එකතු වුණාම තමයි ඒ සතිය සම්පූර්ණ වෙන්නේ. එහෙම නැතුව වැඩ කරන දවස් 6න් ලෝකය මවපු දවස් 6න් සම්පූර්ණත්වයේ පැමිණෙන්නේ නැහැ. ඒක නිසා තමයි 6 අසම්පූර්ණ සංඛ්‍යාව විදිහට බයිබලයේ බොහෝ තැන්වල සංකේතාත්මකව දක්වලා තිබෙන්නේ. පොළවේ මිනිස්යන්ගේ ක්‍රියාව 6න් නිම වෙනවා. හැබැයි දෙවියන් වහන්සේගේ ක්‍රියාව 7ක් දක්වා 7 වෙනි දවස දක්වා ඇදී යනවා. දින 7 සම්පූර්ණ වුණාම තමයි ඔබේ ජීවිතයේ සතිය සම්පූර්ණත්වයට පැමිණෙන්නේ. දවස් 6 වැඩ කළා කියලා ඔබේ සම්පූර්ණත්වයක් එන්නේ නැහැ. මේ ලෝකය අංක 6 තුල පවතින ලෝකයක්. මොකක්ද ඒකෙන් අදහස් කරන්නේ? මොකක්ද ඒකෙන් සංකේතාත්මකව දක්වන්නේ? මිනිස්යාගේ සලකුණ මිනිස්යන්ගේ ක්‍රියාවන් වල සලකුණ 6. එහෙම නැත්නම් බයිබලයේ එලිදරව් පොතේ විස්තර කරන විදිහට 666 6 කියන සංඛ්‍යාව කොහොමද එන්නේ? ඒ කියන්නේ අසම්පූර්ණයි. මිනිස්යන්ගේ ක්‍රියාව මැවීමක් තිබෙනවා, මිනිස්සෙනුත් ඉන්නවා, පොළවක් තිබෙනවා, ඉරහඳ තාරකා මේ මුළු විශ්වයක් තියෙන ඔක්කොම වැඩ. හැබැයි අසම්පූර්ණයි. 6 වෙනි දවස පමණකින් නතර වුණොත් අසම්පූර්ණයි. සම්පූර්ණත්වය එන්නේ 7 වෙනි දවසේ ඔබ දෙවියන් වහන්සේගේ පාමුල උන්වහන්සේගේ සබතට සහභාගී වීමත් එක්ක තමයි දින 7 සම්පූර්ණත්වයට පැමිණෙන්නේ. උත්පත්ති දෙවනි පරිච්ඡේදයේ මේක විස්තර වෙනවා. දෙවියන් වහන්සේ මුළු මැවිල්ල දින 6කින් නිර්මාණය කළ 7 වෙනි දවස වෙන් කරපු විදිහ. ඒක අපි කියවමු. උත්පත්ති 2 සිට 3 දක්වා. උප්පත්ති දෙවන පරිච්ඡේදය පළමු පදයේ සිට මෙසේ අහසත් පොළවත් එහි මුළු සේනාවත් මවා නිමවන ලද්දේය. දෙවියන් වහන්සේ තමන් විසින් කළ ස්වකීය කර්මාන්තය 7 වෙනි දවසේ නිම කළසේක. උන්වහන්සේ තමන් විසින් කරන ලද සියලු වැඩවලින් 7 වෙනි දවසේ නිවාඩු ගත්තසේක. දෙවියන් වහන්සේ තමන් මැව්වා වූ සෑදුවා වූ ස්වකීය සියලු වැඩවලින් 7 වෙනි දවසේ නිවාඩුගත් හේයින් ඒ දවසට ආශිර්වාද කොට එය ශුද්ධයයි නියම කළසේක. 7 වෙනි දවස ශුද්ධයි කියලා නියම කළා. හරිද? බයිබලයේ අපි දකින උන්වහන්සේ නියම කරපු උන්වහන්සේ නියෝග කළ ආඥාවන් අතරින් මුලින්ම අපිට මුණ ගැහෙන්නේ මෙන්න මේක. දැන් දසපනතට පැමිණෙද්දි 4 වෙනි ව්‍යවස්ථාව විදිහට ඒක අපිට දෙනවා. මේ සබත් දවස සුද්ධ විදිහට පවත්වන්න කියන එක 4 වෙනි ව්‍යවස්ථාව. හැබැයි මේ බයිබලයේ බලද්දී දෙවියන් වහන්සේ මිනිස්යන්ට නියෝග කළ දේවල් අතරින් දැන් ආදම්ට ඒවට කිව්වා මේ 7 වෙනි දවසේ දෙවියන් වහන්සේගේ අභියසට එන්න කියලා කිව්වා. ඒ 7 වෙනි දවසේ තමයි අර ආදම් ඒව පව් කරලා ඉදිද්දී දෙවියන් වහන්සේ ඔවුන්ව මුණ ගැහෙන්න පැමිණෙනවා. ඒ දවසේ. ඒ දවසේ ආදම් ඒව සැඟවිලා සිටිය බව එහි විස්තර වෙනවා. මුලින්ම මිනිස්යාට නියෝගයක් විදිහට දී තිබෙන්නේ අපිට මේ බයිබලයේ බලද්දී පැහැදිලි වෙන්නේ මේ 7 වෙනි දවස උන්වහන්සේ මේ 7 වෙනි දවස මුලින්ම විසුද්ධ කළා කියලා කියනවා.
දින 6කින් මේක මවලා 7 වෙනි දවස සුද්ධයි කියලා කැප කළා. ඒක නියම කළා. මේ දවස සුද්ධයි. මේ දවස මම නිවාඩුගත් දවස. මේ දවස නුඹලා මාව මුණ ගැසිය යුතු දවස විදිහට උන්වහන්සේ නියමයක් කළා. නියම කළා. එතකොට අර ආදම්ට එපා කියපු ගහෙන් කන්න එපා කියලා කිව්වනේ. යහපත සහ නපුර දැනගැනීමේ ගසෙන් කන්න එපා කියලා ආදම්ට කිව්වා. දැන් ඒ නියෝගය දෙන්නත් පෙර දෙවියන් වහන්සේ 7 වෙනි දවස සුද්ධයි කියන නියෝගය දී තිබුණා. ඒ නිසා මේ නියෝගය අපිට ඉතා වැදගත්. දැන් මේ ව්‍යවස්ථා ඔක්කොම උගන්වන්න කලින් අපි ඔබ මේ සුව මෙහෙයන් වලට ආපු අයටත් කිව්වේ ඉස්සෙල්ලම සබත් දවසේ දේව මෙහෙයට සම්බන්ධ වෙන්න. මේ ව්‍යවස්ථා ඔක්කොම උගන්වන්න කලින් පළමු දෙවන පනත් පවා උගන්වන්න කලින් අපි කිව්වා 7 වෙනි දවසට එන්න. ඇවිල්ලා මේ දේව මෙහෙයට සම්බන්ධ වෙලා ඉන්න. ඇයි? එහෙම කළොත් තමයි ඔබට දෙවියන් වහන්සේව අඳුරගන්න, උන්වහන්සේ කවුද කියලා දැනගන්න, උන්වහන්සේත් එක්ක සම්බන්ධතාවයක් ඇති කරගන්න පුළුවන් වෙන්නේ ඔබ එක දවසක් හරි ඒ දවසේ නිවාඩු අරගෙන උන්වහන්සේත් එක්ක සමගි කමට සම්බන්ධතාවයට ආවොත්. අන්න ඒක නිසා මේ 7 වෙනි දවස කියන එක ඊටාම වැදගත්. ඒ දවසේ වෙන වැඩ කරන්න බෑ. ඒ දවසේ ඊශ්‍රායලරුන්ට කිව්වා මේ දවසේ කිසිම කෙනෙක් වැඩ කරන්න එපා. ඒ දිනේ වැඩ කරන කවරෙක් නමුත් සිඳ දැමිය යුතුයි කියලා කිව්වා. සිඳ දමන්න ඕන. ඒ දවසේ වැඩ කරන්න අවසර නැහැ. නුඹ වැඩ කරන්නත් බෑ. නුඹේ ගෙයි වැඩ කරන වෙන කෙනෙක් වැඩ කරන්නත් බෑ. නුඹේ සේවකයෝ හෝ අඩුගාන නුඹේ කොටලුවාවත් සිව්පාවවත් තාගේ දොරටු ඇතුළත සිටින ආගන්තුකයාවත් කිසි වැඩක් නොකරව. කුමක් හේින්ද ස්වාමින් වහන්සේ දින 6කින් ලෝකයේ මවා 7 වෙනි දවසේ නිවාඩුගත්සේක. එම නිසා උන්වහන්සේ සබත් දවසට ආශිර්වාද කොට එය විසුද්ධ කළසේක. පැහැදිලිද? ඒක නිසා බහුතරයක් අද කිතුණුවෝ සබත් දවස ගැන තිබෙන අවධානය අවම වෙලා තිබෙනවා. බහුතරයක් කිතුණු කතෝලික සභාවන් වලට මේක නිකන් සාමාන්‍ය දවසක් බවට පත් වෙලා තියෙනවා. ඔවුන් දිගටම වැඩ සබත් දවසේ වැඩ කරන්න එපා කියලා තමයි කිව්වේ. එදා වරුවක් ඇවිල්ලා පල්ලියට ඇවිල්ලා ගිහිල්ලා ආයෙ වැඩ කරන්න බෑ. ඒ දවසේ විවේක ගන්න. හදිස්සි වෙලා වැඩ කරන්න එපා. හදිස්සි අපේ ගොඩක් අයට කලබරයි. උන්වහන්සේගේ අභියස රැඳිලා පාඩුවේ තමන්ගේ පවුලත් එක්ක එකට ඉන්න වෙලාවක් නැහැ ගොඩක් අයට. ඒකට කැමති නැහැ ගොඩක් අය. වැඩ දිනපතාම වැඩ, සබත් දවසෙත් වැඩ, දේව මෙහෙයට සහභාගී වෙලා ඊට පස්සේ ආයි වැඩ. එහෙම බෑ. ඔබ දෙවියන් වහන්සේගේ නීති වලට අනුකූල වෙන්න. එහෙම වුණොත් උන්වහන්සේගේ සැබෑ ආශිර්වාද ඔබට දිනා ගන්න පුළුවන්. ඒ දවසේ ඔබේ පවුලත් එක්ක එකට ඉන්න. දැන් ලෝකයේ හදිස්සි වෙලා කලබල වෙලා එක දිගට තොරතෝංචියක් නැතුව දවස් 7ේම වැඩ කර කර දුව හිටියා. දැන් ඔය ඉන්නේ අසට ගෙවල් වලට වෙලා. දැන් අම්මලත් ගෙදර තාත්තලත් ගෙදර ළමයිතුත් ගෙදර ඔක්කොම ළමයින්ව සබත් දවසේ පන්ති යවුවා, ටියුෂන් යවුවා, අම්මලා තාත්තලා වෙන වෙන වැඩවලට ගියා. දැන් ඔය ඉන්නේ අසට දැන් ගෙවල් වලට වෙලා ඔක්කොම සබත් දවසේ අනිත් දවස්වල ඔක්කොම ඉන්නේ. හදිස්සි වෙලා කරන දේවල් වල අවසාන ප්‍රතිඵලයක් නැති බව තමයි දෙවියන් වහන්සේ පෙන්වන්නේ. මිනිස්සු කලබලෙන් දේවල් කරනවා. ඔවුන් හිතනවා දවස් 6ක් වැඩ කරාම මෙච්චර ආදායමක් නම් දවස් 7ක් වැඩ කරාම කොච්චර ආදායමක් ලැබෙයිද කියන හැඟීම තමයි ඔවුන්ට තිබෙන්නේ. ඒ අනුව ඔවුන් වැඩ කරනවා. ඒ අනුව ඔවුන් තීරණ අරගන්නවා. ඒ අනුව ඔවුන් ලෝකයේ දෙයට ප්‍රමුඛ ස්ථානයේ දීලා වැඩ කළා බොහෝ කාලයක්. එම නිසා ඒක සුදුසු වෙන්නේ නැති බව දෙවියන් වහන්සේ අපිට පෙන්වලා දීලා තිබෙනවා. 7 වෙනි දවස දෙවියන් වහන්සේට සුද්ධයි. මෙතෙන් පටන් අපිත් එක්ක මේ ගමන යන්න සූදානම් වෙන කිසි කෙනෙක් 7 වෙනි දවසේ සබත් දේව මෙහෙය කඩ කරලා මේ වැඩේ කරන්න බෑ. ඔබට මොන ලොකු වැඩේ තිබුණත් 7 වෙනි දවසේ දෙවියන් වහන්සේගේ පාමුල නිශ්චල වෙන්නටම අවශ්‍යයි. දෙවියන් වහන්සේට ගොඩක් වැඩ තිබුණා. ඒ වුණාට උන්වහන්සේ 7 වෙනි දවසේ විවේක ගත්තා. ඔයාට තියෙනවට වඩා ගොඩක් වැඩ දෙවියන් වහන්සේට තිබුණා. ඒ වුණාට උන්වහන්සේ ලෝකයේ දින 6න් මවලා 7 වෙනි දවසේ විවේක ගත්තා. බැලුවා ආපස්ස හැරිලා තමන් මවපු මැවිල්ල. පහුගිය සතියේ කරපු වැඩේ දිහා බැලුවා. බලන්න ඕන. දෙවියන් වහන්සේ එහෙම කළා. දෙවියන් වහන්සේ මේක මවලා ඉවර වෙලා ආපසු හැරිලා බැලුවා. ආපසු තමන් කළ මැවිල්ල දිහා බැලුවා.
බොහෝ දෙනෙක්ට ඒ සතියේ කරපු වැඩ දිහා ආපසු හැරිලා බලන්න වෙලාවක් නැති වෙලා තිබුණා. ඒ සඳහා ඔබට 7 වෙනි දවස් දෙවියන් වහන්සේ වෙන් කරලා දීලා තිබෙනවා. දවස් 6ක් මහන්සි වෙලා වැඩ කරන්න. දවස් 6ක් වාගේ කටයුතු කරගෙන යන්න. හැබැයි 7 වෙනි දවසේ ආපසු හැරිලා බලන්න දවසක් තියාගන්න. දෙවියන් වහන්සේත් එක්ක නතර වෙන්න. උන්වහන්සේ ඊළඟ සතියට දෙන මඟ පෙන්වීම මොකද්ද කියලා බලන්න. 7 වෙනි දවසේ සබත් දවස පවත්වපු නැති කෙනාට දෙවියන් වහන්සේගේ මඟ පෙන්වීමක් එන්න විදිහක් නැහැ. ඊළඟ සතිය ඔයා කොච්චර යාඥා කළා දෙවියන් වහන්සේ මඟ පෙන්වන්න කිව්වත් ඔයාට එහෙම මඟ පෙන්වීමක් ලැබෙන්නේ නැහැ. ඒකට හේතුව දෙවියන් වහන්සේ ඔබව මුණ ගැහිලා ඔබට මඟ පෙන්වීම දෙන්න ගියපු දවස ඔබ මඟ හැරගෙන තිබෙන්නේ. එම නිසා ඔබට වෙනම මඟ පෙන්වීමක් එන්නේ නැහැ. සමහරු මේ කාලේ ආත්මිකව දුර්වල වෙලා ඉන්නෝ. දැන් සබත් දවස් පවත්වන්න බැරි වුණාම. එයාලාට යාඥා කරගන්න බැරි වෙලා තියෙන ගොඩක් අයට. සබත් දවස කඩ කරලා ඔයාට ඊළඟ සතියේ ආත්මිකව ශක්තිමත් වෙන්න ක්‍රමයක් නැහැ. සබත් දවස කඩ කරාට පස්සේ ඒ ඊළඟ සතිය පුරාම ඔබ ආත්මිකව දුර්වල වෙනවා. අන්න එහෙම වුණාම තමයි සමහරු කියන්නේ යාඥා කරන්න හිතෙන්නේ නැහැ. යාඥා කරන්න ගියාට කරගන්න බෑ. මොනවා හරි බාධාවක් වෙනවා. ඇයි එහෙම වෙන්නේ? රැකවරණය 7 වෙනි දවසේ උන්වහන්සේගේ අභියසදී ඔබ සියලු දෙනා ලබා ගන්නට අවශ්‍යයි. ඒක ලබාගෙන නැත්නම් ඔබ ඒ සතියේ අසාර්ථක වෙනවා. එහෙම වැඩ කරන්න බෑ. ඒ නිසා ඒ සතිය සාර්ථක වෙන්න නම් දෙවියන් වහන්සේගේ මඟ පෙන්වීමෙන් ගමන් කිරීමට නම් අනිවාර්යෙන්ම ඔබ 7 වෙනි දවසේ උන්වහන්සේගේ පාමුල රැඳී සිටීම අත්‍යවශ්‍යයි. ජේසුස් වහන්සේ 7 වෙනි දවසේදී දේව මාලිගාවට ගියා. එහෙම නැත්නම් ළඟම තිබුණු සිනගෝගයකට ගියා. සබත් දවස හරියට පවත්වනු ලැබුවා ජේසුස් වහන්සේ. ඒක කඩකලේ නැහැ. 7 වෙනි දවසේ දෙවියන් වහන්සේ කිව්වේ තමන්ට දෙයක් කරගන්න එපා. තමන්ට වැඩ කරගන්න එපා. තමන්ට ආදායම් ලබන වැඩ, තමන්ගේ ව්‍යාපාර, තමන්ගේ රැකියා මේ දේවල් 7 වෙනි දවසේ කරන්න එපා කියලා තමයි දෙවියන් වහන්සේ කිව්වේ. එහෙම නැතුව 7 වෙනි දවසේ කාටවත් කවුරු හරි උදව්වක් ඉල්ලුවොත් උදව් කරන්න නැතුව ඉන්න කියලා කිව්වේ නෑ. හරිද? 7 වෙනි දවසේ ඔක්කොම ඉතින් අපිත් විවේක ගත්තා නම් එහෙනම් සබතක් කරන්න වෙන්නේ නෑ. හරිද? 7 වෙනි දවසේ අපි යම් ක්‍රියාවක් කරනවා ඒ ඔබ උදෙසා දේව මෙහෙය පවත්වනවා. ඒ වගේම ඔබට පුළුවන් 7 වෙනි දවසේ වුණත් කවුරු හරි ඇවිල්ලා වාගෙන් උදව්වක් ඉල්ලුවොත් සබත් දවස මේක 7 වෙනි දවසේ කියලා නතර කරලා අතහැරලා දාන්න එපා. වෙන කෙනෙක්ගේ පිහිටට වෙන කෙනෙක්ගේ උදව්වට ඔබ 7 වෙනි දවසේ යම් දෙයක් කාට හරි උදව්වක් විදියට කළාට කමක් නැහැ. ඒක ජේසුස් වහන්සේ කියනවා මේ මතෙව් පොතේ. මතෙව් පොතේ 12 වෙනි පරිච්ඡේදයේ පළමුවන පදයේ සිට 8 වෙනි පදයේ දක්වා සබත් දිනය ගැන විවාදයක් ඇති වුණා. ඊශ්‍රායලයේ හිටපු පරිසුරු, ඒ කියන්නේ ගුරුවරු සහ ජේසුස් වහන්සේ අතරේ. සබත් දවසේ මුකුත්ම වැඩක් කරන්න ඕනේ නැද්ද? ඒතර නිකම්ම ඉන්නවද සබත් දවසේ? එහෙම නෙමෙයි. දැන් සමහරු මේක කිව්වම සමහරු අහලා තිබුණා. එතකොට අපි සබත් දවසේ මොනවත්ම කරන්න ඕනේ නැද්ද? සබත් දවසේ මොනවත්ම කරන්න නැතුව බුදියගෙන ඉන්න කියලා නෙමෙයි කිව්වේ. මොකද්ද? ජොබ් එකට යන්න එපා. රැකියාවට යන්න එපා. ඔයාගේ කර්මාන්තයට යන්න එපා. බිස්නස් එක කරන්න එපා. කඩේ අරින්න එපා. ව්‍යාපාර වහලා දාලා පවුලත් එක්ක ඉන්න. ගෙදරට වෙලා ඉන්න. ගෙදර තියෙන මොන හරි පොඩි දෙයක් වැඩක් පළක් කරගෙන පාඩුවේ ගෙදර ඉන්න. එහෙම ප්‍රශ්නයක් නැහැ. විවේකයක් ගන්න. ඒ දවසේ පවුලේ අයත් එක්ක එකට එකතු වෙලා කෑම කන්න. එකට එකතු වෙලා පවුලේ අයත් එක්ක එකට ඉන්න. ඒ දවසේ මුකුත්ම කරන්න නැතුව නිකම්ම ඉන්න කියලා කිව්වේ නැහැ. ඒතර මූණකට හොදන්නෙත් නැතුව, ගෙවල් දොරවල් අස් කරන්නෙත් නැතුව නිකම් මේ පැත්තකට වෙලා වාඩි වෙලා නිදාගෙන ඉන්න කියලා නෙමෙයි ඒ දවසේ කිව්වේ. මොකද්ද කිව්වේ? වැඩ කරන්න එපා. ඔයාලගේ අවශ්‍යතා ලබා ගන්න වැඩ කරන්න යන්න එපා. ජොබ් එක නතර කරන්න. ඒක තමයි 7 වෙනි දවසේ දීපු නියෝගය. පවුලත් එක්ක ඉන්න. දේව මෙහෙට පවුලත් එක්ක එකට ඇවිල්ලා සම්බන්ධ වෙන්න. ඒක තමයි නියෝගය. මේක යුදෙව්වරු පරිසයවරු ටිකක් වැරදි විදිහට තේරුම් ගන්න හිටියා. එයාලා ව්‍යවස්ථාව හිතාගෙන හිටියේ ඒ විදිහට මේ දවසේ මුකුත්ම කරන්න ඕනේ නැහැ කියලා. එහෙම අදහසකුත් එයාලට තිබුණා. ඒ නිසා ජේසුස් වහන්සේ ඒ අදහස නිවැරදි කළා. එහෙම නෙමෙයි මේ දවසේ කවුරු හරි උදව්වක් ඉල්ලුවොත්, ඔයාගේ කොටලුව ලිඳේ වැටුනොත් අද සබත කියලා කොටලුවව ගොඩ ගන්න තු ඉන්නවද? සබත පහුවෙලා ඊළඟ දවසේ ලිඳෙන් ගොඩ ගමු කියලා ඉන්නේ නැහනේ.
සතෙක් ලිඳට වැටුනොත් මොකද කරන්නේ? සබත උනත් එයාව ගොඩට ගන්නවා. මොකක්ද ඒ කියන්නේ? යම් අත්‍යවශ්‍ය කාර්යයක් තිබුණොත් යම් කිසි වෙන කෙනෙකුට උපකාරයක් හරි යම් කෙනෙක්ට පිහිටක් උදව්වක් අවශ්‍ය වුණොත් ඒ දවසේ ඒක කරන්න ඒක ප්‍රශ්නයක් නැහැ කියලා ජේසුස් වහන්සේ කිව්වා. මේ සම්බන්ධව පැන නැගුණු විවාදය මතෙව් 12 වෙනි පරිච්ඡේදයේ 1 සිට 8 වෙනි පදයේ දක්වා අපි කියවමු. ශුද්ධ මතෙව් 12 වෙනි පරිච්ඡේදයේ පළමු පදයේ සිට සබත් දින ගැන විවාදය. ඒ සමයෙහිදී ජේසුස් වහන්සේ සබත් දවසේදී ගොයම් කෙත මැදින් ගියසේක. උන්වහන්සේගේ ගෝලයෝ බඩගිනිව කරල් කඩා කන්නට පටන් ගත්තෝය. පරිසිවරු ඒ දැක බැලුව මැනව සබත් දවසේදී කරන්නට යුතු නැති දෙයක් ඔබගේ ගෝලයෝ කරති කීවෝය. උන්වහන්සේ කතා කොට දාවිත් තමාට ද තමා සමග සිටිය උන්ටද බඩගිනි වූ කල්හි කළ දේ එනම් දෙවියන් වහන්සේගේ ගෘහයට ඇතුල්ව පූජකයන්ට පමණක් මිස තමාටවත් තමා සමග සිටිය උන්ටවත් කන්ට යුතු නැති පිදීමේ රොටි කෑ බව නුඹලා කියෙව්වේ නැද්ද? නොහොත් දේවමාලිගාවෙහි පූජකයන් සබත් දවසේදී සබත් කඩකොට නිවැරදිව සිටින බව ව්‍යවස්ථාවෙහි නුඹලා කියවා නැද්ද? නමුත් නුඹලාට කියමි දේවමාලිගාවට වඩා උතුම් වූ කෙනෙක් මෙහි සිටි. නමුත් මම පූජාවට නොව කරුණාවට කැමැත්තෙමි යන කීමේ අර්ථය නුඹලා දැනගෙන සිටියා නම් නිවැරදි කාර්යයන් පිට වරද තබන්නේ නැත. හරි එතනින් නතර කර. එතනින් නතර කරන්න. මොකද්ද එතන කියලා තියෙන්නේ? ජේසුස් වහන්සේ සබත් දවසේ කෙතක් මැදින් යනකොට උන්වහන්සේගේ ගෝලයන්ට බඩගිනි වෙලා ඒ කෙතේ තිබුණු වී කරල් ටිකක් කඩාගෙන කකා ගියා කුඹුර මැදින්. මේක දැකපු පරිසුරු කිව්වා සබත් දවසේදී කරන්නට යුතු නැති දෙයක් ඔබගේ ගෝලයෝ කරති කීවෝය. කුඹුර මැදි යන ගමන් වී කරල් ටිකක් කඩාගත් එක සබත් දවසේදී කරන්න හොඳ නැති දෙයක් කියලා මේ හිටපු ගුරුවරු කිව්වා ජේසුස් වහන්සේට. ඒතර ජේසුස් වහන්සේ මොකද්ද කිව්වේ? එයාලා බඩගින්නේ ඉන්නේ. ඉතින් එයාලා ඉතින් ඔහොම යන ගමන් වී කරල් ටිකක් කඩාගෙන කටේ දාගෙන ගියා කියලා ඕක ඇති වරදක් නැහැ. ඒක ප්‍රශ්නයක් නෙමෙයි කියලා ජේසුස් වහන්සේ කිව්වා. පරිසුරු බලන් හිටියේ කොහොමද ජේසුස් වහන්සේගේ සහ ජේසුස් වහන්සේගේ ගෝලයන්ගේ මොකක් හරි අඩුපාඩුවක් වරදක් හොයන්න. ඒ නිසා යාලා එක එක පැතිවලින් හොයලා බැලුවා මෙයාලගේ වැරදි මොනවද තියෙන්නේ කියලා. ඉතින් මේ වගේ දේවල් එයාලා ඇදලා ගත්තා. හරිද? එයාලා කිව්වා සබත් දවසේ මේව කරන්න බෑ. කිසිම වැඩක් කරන්න බෑ. ඔහොම නිකම් පාඩුවේ ඉන්න ඕන. වී කරල් කඩන්න බෑ. ඒක අතාර්කික දෙයක්. ඒක කිසිම පදනමක් නැති කතාවක් බව ජේසුස් වහන්සේ කිව්වා. ඒ වගේ මේ පරිච්ඡේදයේ ඉදිරියට කියවගෙන යද්දී අපිට පෙනෙනවා ජේසුස් වහන්සේ එක්කෙනෙක්ව සුව කරනවා සබත් දවසේදී. ඒ වෙලාවෙත් පරිසුරු ජේසුස් වහන්සේට විරුද්ධව කතා කරනවා. ඒ වගේම ජේසුස් වහන්සේ මෙහි කියනවා නමුත් මම පූජාවට නොව කරුණාවට කැමැත්තෙමි යන කීමේ අර්ථය නුඹලා දැනගෙන සිටියා නම් නිවැරදි කාර්යයන් පිට වරද තබන්නේ නැත. මක්නිසාද මනුෂ්‍ය පුත්‍රයා සබත් දවසේ ස්වාමියායයි ඔවුන්ට කීසේක. ජේසුස් වහන්සේ කියනවා නුඹලා දන්නේ නැහැ මේ නුඹලා කාත් එක්කද කතා කර කර ඉන්නේ. නුඹලා මෙච්චර කාලයක් පවත්වපු සබතේ ස්වාමියා තමයි මම. ඒ සබතේ අයිතිකාරයා තමයි මම කියලා ජේසුස් වහන්සේ කිව්වා. එතකොට ඔබ මේ සතිපතා පවත්වන සබත් දිනේ අයිතිකරුවා කවුද? ජේසුස් වහන්සේ. ඔබ සබත් දවස පවත්වන්න කියන නියෝගයට ගරු කරලා ඒ දවසේ ඔබ සබත පවත්වන්න පැමිණෙද්දී ඒ දවසේ අයිතිකාරය තමයි ජේසුස් වහන්සේ. මනුෂ්‍ය පුත්‍රයා ජේසුස් වහන්සේ ඔබ මුණ ගැහෙනවා ඒ දවසේ. මේ කාලයේදී ජේසුස් වහන්සේගේ කරුණාව ඔබ එම දවසේදී අත්කර ගන්නවා. ඒකට එන්න ඕන ජේසුස් වහන්සේ ගාවට. සබත රකින්න කියන්නේ ඒකයි. ඒක කඩ කරලා වැඩ කරන්න බෑ. ඒක කඩ කරලා ඔබට ඕන විදිහට ගිහිල්ලා ජේසුස් වහන්සේගේ කරුණාව නිකන් ඉල්ල ඉන්න එපා. ඔබට සබතට සහභාගී වෙන්න බැරිම අවස්ථාවක් ආවොත්
එතකොට ජේසුස් වහන්සේ ඔබ ඉන්න තැනකට හරි ඇවිල්ලා කරුණාව දක්වලා යයි. ඒ ගැන ප්‍රශ්නයක් නැහැ. දැන් සමහර පවුල්වල භාර්යාවන්ට එළියට බහින්න විදියක් නැහැ. ඔවුන්ගේ ස්වාමි පුරුෂයන් එකට යන්න දෙන්නේ නැහැ. ඒතර ස්වාමියාට යටහත් වෙන්නත් ඕන, සබතට එන්නත් ඕන කියන මේ ප්‍රශ්න දෙකටම යමෙක් මැදි වෙනවා. ඒ වගේ වෙලාවක ඔබට දැන් මට කතා කරපු මම සමහරුන්ට කියලා තියෙනවා හරි. ඔයාට එහෙම එන්න බැරි නම් ඔයා සබත් දවසේ යන්න බැරි වුණාට කමක් නැහැ. ඔයාට පුළුවන් වෙලාවල් වලදී මේ දේශනා අහන්න දෙවියන් වහන්සේත් එක්ක සම්බන්ධව සිටින්න කියලා සමහරුන්ට උපදෙස් දීලා තිබෙනවා. ඒකට හේතුවක් තිබෙනවා. ඒ පවුල් ඇතුලේ ලොකු ගැටුමක් තිබෙනවා. හරිද? ඒ ස්වාමි පුරුෂයා කැමති නැත්තම්, එහෙම නැත්තම් පවුල් ඇතුලේ වෙන ප්‍රශ්නයක් තිබෙනවා නම්, දරුවන් ගැලවීම ලැබලා ඉද්දී දෙමව්පියෝ කැමති නැත්තම් දරුව පල්ලියට යනවට, එතකොට එතන ලොකු ගැටුමක් තියෙනවා. එතකොට ගැටුම් හදාගෙන ඔක්කොත් එක්කම රණ්ඩු වෙලා කොහොම හරි එළියට බහැලා පල්ලියට එන එකට වඩා එවැනි සමහර අවස්ථාවල් වල දෙවියන් වහන්සේ කියනවා කමක් නැහැ. එහෙමනම් ඔයා සබත් දවසේ ආවේ නැතුවට කමක් නැහැ. ඔහොම ඉන්න කියලා කාට හරි කියලා තියෙනවා නම් එයා කමක් නැහැ එහෙම ඉන්න. එතකොට ජේසුස් වහන්සේ ඔයා ඉන්න තැනට හරි ඇවිල්ලා ඔයාට කරුණාව දක්වලා යයි. හැබැයි ඉන්න තැන හරි ඉඳගෙන යාඥාවෙන් දෙවියන් වහන්සේත් එක්ක දිනපතා සම්බන්ධතාවය රැක ගන්න. හැමෝටම නිදහස නැහැ. හැමෝටම දැන් මේ මැද පෙරදිග රටවල් වල හෝ වෙනත් ආයතනයක සේවයට බැඳිලා ඉන්න අයට සමහර විට දැන් ඒ යම් ස්වාමිවරු පිරිසක් යටතේ පාලනයක් යටතේ ආයතනයක හෝ යම් නිවසක හෝ සේවය කරන අයට එහෙම හිතන වෙලාවට විවේක ගන්න බෑ. එක්කෝ යා සමහරු ණය වෙලා ඉන්නෝ. ණය වෙලා ඉන්න අයට කොහොමත් ඒ ජොබ් එක කරගෙන යන්න වෙනවා. දැන් ඒ වහල් වෙලා ඉන්න පිරිසකට ආයතනයකට හෝ යම් පුද්ගලයෙකුට හෝ වහල් වෙලා සිටින පුද්ගලයෙකුට එතකොට යාට කරගන්න බැරි වෙනවා. එයා ආවොත් එක්ක එයාගේ ජොබ් එක නැති වෙනවා. එතකොට එයාට ණය ගෙවා ගන්න බැරි වෙනවා. එයා සාතන්ගේ උගුල් කිහිපයකට හිර වෙලා ඉන්නවා නම් සමහර විට ඒ බඳු කෙනෙක්ටත් අපි සමහරලාට කියලා තියෙනවා කමක් නැහැ. දැනට ඔයා සබතට සම්බන්ධ වුණාට නැති වුණාට කමක් නැහැ. දැනට මෙහෙම අපි දාන දේවල් වලින් ඉගෙනගෙන කරගෙන යන්න මොන හරි දෙයක් තියෙනවා නම් කතා කරලා අහන්න කියලා සහනයක් දෙවියන් වහන්සේ බඳු අයට ලබා දෙනවා. හැබැයි ඒක හැමදාටම නෙමෙයි. ඔබ දැන් කාරණා තේරුම් අරගන්න අවශ්‍යයි. දැන් මේ වහල් කමටපත් උනේ ඇයි කියලා තේරුම් අරගෙන ඒවායෙන් මිදෙන්න කටයුතු කළ යුතුයි. ඉන් පසුව දෙවියන් වහන්සේගේ නියෝග පවත්වන්න අවශ්‍යයි. දෙවියන් වහන්සේ දුන්න නියෝග ඇතමුන්ට පවත්ව ගන්න බැරි වෙලා තිබෙන්නේ ඔවුන් සාතන්ගේ ගැටවලට උගුල්වලට තමන්ගේ ආසාවල් නිසාම හසු වෙලා දැන්. එහෙම අහු වුණාට පස්සේ ඔබ වෙන ස්වාමිවරයෙකුට අහු වුණාට පස්සේ ඔබ ණය වුණාට පස්සේ දැන් ඉතින් ඔබ කරන ජොබ් එක සබත නෙමෙයි මොන මංගල්‍ය තිබුණත් ඔයා කරන ජොබ් එක කරලා ණය ගෙවන්න වෙනවා. ඔයා සාතන්ගේ ගැටයකට අහු වෙලා ඉන්නේ. ඒක නිසා තමයි කිව්වේ මේ පහුගිය කාලයේදී ණයට ගන්න එපා. වහල් වෙන්න එපා කියලා කිව්වේ ඒකයි. වහල් වුණොත් ඔයාට ඕන විදිහට දෙවියන් වහන්සේගේ නියෝගයක්වත් පවත්ව ගන්න බැරි වෙනවා. දෙවියන් වහන්සේ දෙන නියෝග පවත්වන්න බෑ වහල් කමේ ඉද්දී. ඊශ්‍රායල් වරුන්ට මිසරේ ඉද්දී කිව්වේ නෑ සබත පවත්වන්න කියලා. ඒක කරන්න බෑ යාලට. මිසරේ ඉද්දී සබත පවත්වන්න බෑ. සබත පවත්වන්නේ කොහොමද? යාලා මිසරේ පාලනයට වහල් වෙලා ඉන්නේ. ඉතින් එතන සබත් දවස් රැකලා ඒව කරන්න බෑ. ඒක නිසා දෙවියන් වහන්සේ උන්ව පිටතට ගෙනාවා. ඒකම ඊශ්‍රායල් වරුන්ට දෙවියන් වහන්සේ කිව්වේ මම නුඹලව මට নমස්කාර කරන වෙනස දවසක් පිටතට ගේන්න පාරාවට ගිහිල්ලා කතා කරන්න කියලා තමයි මෝසෙස් කිව්වේ. මෝසෙස් මුලින්ම ගිහිල්ලා පාරාවට කියන්නේ දෙවියන් වහන්සේට පූජාවක් කරලා උන්වහන්සේට নমස්කාර කරලා එන්න දවසක් අපිට ඉඩ දෙන්න කියලා. හැබැයි පාරාව ඒකට ඉඩ දුන්නේ ඒ නිසා මුළු මිසරයට පහර දීලා ඕම හරි ඊශ්‍රායල් පුත්‍රයන්ව පිටතට ගෙනාවා. හරියට අද මේ ලෝකෙට වෙලා තියෙනා වගේ තමයි. මේ ලෝකෙට දෙවියන් වහන්සේ නියෝග කළා දෙවියන් වහන්සේගේ දරුවන්ට සබත් දවසේ හරි විවේක දෙන්න, නිවාඩු දෙන්න. හැබැයි මේ ලෝකේ පාලකවරු ඒක ඇහුවේ නැහැ. ගොඩක් අයගේ ස්වාමිවරු, පාලකවරු දෙවියන් වහන්සේගේ දරුවන්ව වහල් කරගෙන සිටින ආයතන සහ පාලකවරු මොකද්ද කළේ? නෑ සබත් දවසෙත් මෙයාලා වැඩ කරන්න ඕන කියලා වැඩවලම රඳවගෙන හිටියා. අන්න ඒක නිසා දැන් දෙවියන් වහන්සේ ලෝකෙට පහර දීලා තිබෙනවා හරියට එදා මිසරට පහර දුන්නා වගේ. දැන් කම්පැනිත් වහලා ආයතනත් වහලා ස්වාමිවරුත් වැහිලා ඔක්කොම වැහිලා දැන් දෙවියන් වහන්සේගේ සෙනග වෙන් කරගෙන දැන් අරන් ඇවිල්ලා තිබෙනවා. දැන් ගොඩක් අය සබත් දේව මෙහෙට ඔන්ලයින් ක්‍රමයට හරි සම්බන්ධ වෙනවා. YouTube එකකින් හරි
බලනවා. ඇයි මේ දවස්වල ගොඩක් අය ගෙවල් වල රැකියාවලට යන්න විදිහක් නැහැ. ඉස්සර සබතෙත් වැඩට ගියා. දැන් සබත නෙමෙයි අනිත් දවස්වල වැඩ කරන දවස්වලවත් යන්න විදියක් නැතුව සමහරු ඉන්නවා. ලෝකේ පුරාම මේ දේ සිදු වුණා. ඇයි දෙවියන් වහන්සේ ලෝකෙට පහර දුන්නේ? එකක් දෙවියන් වහන්සේගේ ජාතියට ඒ සබත සුද්ධව පවත්වන්න මේ ලෝකේ ඉඩ දුන්නේ නැහැ. ඒක නිසා පහර දීලා දැන් ඒ අයව වෙන් කරගෙන ඉන්නවා. දැන් අඬාඬ ඉන්න එපා. දැන් දෙවියන් වහන්සේගේ සෙනග දුක් වෙවි ඉන්න එපා. ඔයාලා අර කාන්තාරේ ඉද්දි මිසර ගැන මතක් කර කර අඬපු ඊශ්‍රායල්වරු වගේ වෙන්න එපා. එයාලා මොකද්ද කළේ? අයියෝ අපරාධේ දෙවියන් වහන්සේ අපිව ගලවගෙන ඉන්න නැතුව එහෙම තියන්න තිබ්බේ ඈ. එහෙම හිටියානම් ෂෝක් කියලා ඇඬුවා කාන්තාරේ මැදදී ඊශ්‍රායල්වරු. දැන් ගෙවල් වලට වෙලා ඉන්න කිතුණුවෝ අඬන්න එපා. අපරාධේ අපි ආයේ පරණ ජීවිතේ, පරණ ජොබ් එක, පරණ කාලෙට යන්න තිබ්බනම් කොච්චර හොඳද කියලා අඬාඬ ඉන්න එපා. සමහර හිඟකම් එයි. කාන්තාරයක් මැදින් තමයි දෙවියන් වහන්සේ ගෙනියන්නේ. ඉතින් කාන්තාරේ මැද ඔයාලා ඉල්ලන ආස කරන ඔක්කොම දේවල් නැහැ. ඒ වුණාට දෙවියන් වහන්සේ ඔයාලට නිදහස දීලා ඔයාලට අවශ්‍ය දේ සපයලා දෙයි. ඒ නිසා මේ කාලේ පවුලත් එක්ක එකට එකතු වෙලා ඉන්න. කොහොම හරි මේක අයින් කරලා මේ සබතට පල්ලි අරින්න. කොහොම හරි මේක අයින් කරලා අපේ රැකියාවලට යන්න ආයේ දෙන්න කී යාඥා කරන්න ඕනේ නැහැ. ඉතින් දෙවියන් වහන්සේ දන්නෝ ඒක අරින්න ඕන වෙලාවක් දන්නෝ වහන්න ඕන වෙලාවක් උන්වහන්සේ දන්නෝනේ. ඒක දෙවියන් වහන්සේ කරයි. දැන් ඔයාලගේ පවුලත් එක්ක එකට එකතු වෙලා දෙවියන් වහන්සේ කියලා තිබෙන විදිහට සබත් රකින්න දැන් හරියට කරන්න ඒක. දැනුත් ඉතින් සබත් රැක ගන්න බැරි නම් දැනුත් පවුලක් විදිහට එකට එකතු වෙලා ඔයාලට සබත් දවසේ දේව මෙහෙයට සම්බන්ධ වෙන්නේ නැත්නම් ඉතින් ඔයාලා පල්ලි පටන් ගත්තම කොහොමත් යන්නේ නැහැ. ලෝකේ ඇරියට පස්සේ කොහොමත් යන්නේ නැහැ. ඉතින් ඒක නිසා දැන් හරි කරන්න. දැන් දෙවියන් වහන්සේගේ ව්‍යවස්ථාවලට එන්න හැරිලා. මේව වැඩක් නෑ කිය නිකන් මෝඩකමට දඟලන්න නැතුව සමහරු කරන්න කියන දේ. හරිද? සබත පවත්වන්න. ව්‍යවස්ථා වැඩක් නැහැ නෙමෙයි වැඩක් තියෙනවා. ව්‍යවස්ථාවේ තමයි තිබෙන්නේ සබත හරියට පවත්වන්න කියන එක. ව්‍යවස්ථා වැඩක් නැහැ කියලා සමහරු කියනවා. හැබැයි සබතට පල්ලියට එන්න කියලා කියනවා. මොකක්ද ඒක? කිසි දෙපිටකාටු කතාවක් නේ කියන්නේ. ව්‍යවස්ථා වැඩක් නැත්තම් සබතට අනිවාර්යෙන් එන්න කියන්නේ මොකටද? මොනවටද ඒකට එන්න කියන්නේ? බොහෝ සභාවන් Taman කියන්නේ මොකද්ද කියලා තේරෙන්නේ නැහැ. ඒකයි ප්‍රශ්නේ. Taman කියන්නේ මොකද්ද කියන එක Tamanටම තේරෙන්නේ නැහැ. සමහරු කතෝලික සභාවට බැන ඉන්නවා. ඇයි බණින්නේ ඇහුවම කියනවා නෑ එයාලා රූප නමස්කාර කරනවානේ. ඒක නිසා කතෝලික සභාවට බනිනවා. රූප නමස්කාර කරන නිසා බනිනවා. බොහෝ කිතුණු සභාවන්. හැබැයි එයාලගෙන් ඇහුවම ඔයාලා ව්‍යවස්ථාව දෙවියන් වහන්සේ දීපු ව්‍යවස්ථාව පිළිගන්නවද? ඒක ඔයාලා යහපත් කියලා පිළිගන්නවද? නෑ අපි ව්‍යවස්ථාවලින් අපි ව්‍යවස්ථා ගණන් ගන්නෑ. අපි අනුග්‍රහයෙන් ඉන්නේ. එතකොට ඔයා මොකටද කතෝලික සභාව රූප නමස්කාර කරන එකට බනින්නේ? බනිනෝ ඉතින් රූප නමස්කාර කරන එක හොඳ නැති නිසා බනිනවා. කොහෙද එතකොට තියෙන්නේ රූප නමස්කාර කරන එක හොඳ නැති බව කොහෙද තියෙන්නේ? ව්‍යවස්ථාවෙනේ තියෙන්නේ. අපි අය කරන්නේ මොකද්ද කියන්නේ මොකද්ද කියන එක එයාලට තේරුමක් නැහැ. ගොඩක් අය දැන් සබත ගැනත් එහෙමයි. සබතට අනිවාර්යෙන් පල්ලි එන්න කියලා කියනවා. සබතට අනිවාර්යෙන් පල්ලි එන්න කියන එක කොහෙද තියෙන්නේ? ව්‍යවස්ථාවෙනේ තියෙන්නේ. ඔයා නොදැන හරි ඔය ව්‍යවස්ථාව තමයි කියන්නේ. රූප නමස්කාරයට කවුරු හරි විරුද්ධ වෙනව නම් ඔයා නොදැන හරි ඔය දසපනතේ දෙවනි නීතිය තමයි ඔයා සභාවට උගන්වන්නේ. ඉතුරු නීති ටිකත් උගන්වන්න පඬිතකම් කතා කරන්නේ නැතුව දැන්. අනුග්‍රහය කිය එහෙනම් මොකටද කතෝලික සභාවට බනින්නේ? ඉතින් යාලත් අනුග්‍රහයෙන් ඕන රූපයක් වැඳගත්ත දෙන්කෝ. යාලා ඕන සුද්ධවන්තයෙක්ට වැඳගෙන ඕන පිළිමයක් නමස්කාරගෙන හිටපු දෙන්කෝ. අපේ ක්‍රිස්තියානියයි මොකටද කතෝලික සභාවට බනින්නේ? ව්‍යවස්ථා වැඩක් නැත්තම්. අද කිතුණුව බොහෝ දෙනෙක් ප්‍රකාශ කරන්නේ මොකද්ද? ව්‍යවස්ථා පරණ ගිවිසුමේ. ව්‍යවස්ථා දැන් එච්චර ඕනේ නැහැ. දැන් අනුග්‍රහය කීක ඉන්නවා. ඒ නැති කතෝලික සභාවටත් එයාලට ඕන දේ කරන්න ඉඩ දෙන්න. ඔයාලා මොකටද මේ එයාලට එක ඒවා කියන්නේ? සබත් කඩ කරන අයට කමක් නැහැ. කඩ කරන්න සබත් ඕන දෙයක් කරගන්න කියලා. ඉතින් ඔයාගේ පල්ලියට කියන්න පුළුවන් සබත අවුලක් නැහැ කියලා කියන්න පුළුවන්. ව්‍යවස්ථාව ඕනේ නැත්තම්. ඒව බෑ. ඒවා සබතට එන්න ඕන. සබතේ ආවේ නැත්තම් කොහොමද දසෙන් කොටස් අනම්මනම් එකතු කරගන්න තියෙන දවසනේ. පඳුරු මල්ල යවන්න තියෙන දවස. ඒව හාපෝ ඒව බෑ.
ඒක තියෙන්නේ ව්‍යවස්ථාවේ බව දන්නේ. ව්‍යවස්ථාව ප්‍රතික්ෂේප කරනෝ සබතට පල්ලි එන්න කියලා කියනවා අනිවාර්යයෙන්. ව්‍යවස්ථාව ප්‍රතික්ෂේප කරනෝ රූප නමස්කාරයට බනිනවා. අර කිසි පදනමක් නැහැ. පදනමක් නැහැ. කිතුණු බොහෝ ගුරුවරුන්ගේ බොහෝ කිතුණු සභාවන් වල පදනමක් නැති වෙලා තිබෙනවා. අනුවණයි. ඔවුන් තාර්කිකව බැරුවොත් අනුවණයි. පදනම ගිලිහිලා තියෙන කොහොමද පදනමක් තියෙන්නේ? උන්වහන්සේගේ ලියවිලි ප්‍රතික්ෂේප කළ ගමන් තමන්ගේ වාසියට මේවා අත්හැරිය ගමන් ඔබගේ ප්‍රඥාවන්තකම නැති වෙනවා. පදනම සෙලවෙනවා. ඔබ දේවල් කියනවා. හැබැයි කියන්නේ මොන පදනමකින්ද කියන එක අමතක වෙනවා. ඒ නිසා තමයි මේ හොරණෑ මංගල්‍ය දින 10 පුරාවට මේ පනත් නැවත කියවනු ලබන්නේ. එදා එස්රා ඇවිල්ලා මේ ලියවිලි කියවුවා වගේ අපි නැවත මේ ලියවිලි කියවලා පනත් නැවත කියලා දෙන්නේ ඒක නිසා. මේවා වැඩක් නැහැ නෙමෙයි. මේවා අත්‍යවශ්‍යයි. මේවා පවත්වන්න ආශිර්වාද ලබනවා. ඒවා කඩ කරන්න Taman කළ ඒ පනත් කඩ කිරීම නොමනා ක්‍රියාවන් නිසා ඒවාට අදාළ විපාක වැරදි විපාක ලබනවා. එයා කවුද මේක පිළිගත්තද නැද්ද නෙමෙයි. වරදක් කළොත් ඒකේ ප්‍රතිවිපාකය උන්ට ලැබෙනවා. එම නිසා දෙවියන් වහන්සේ අපට හතරවන පනත දස පනත තුල ලබා දීලා තිබෙනවා. සබත් දවස සුද්ධ විදිහට පවත්වන්න ඒ දවසේදී වෙන කිසිම වැඩක් කරන්න එපා. 6 දවසක් නුඹලාගේ සියලු කර්මාන්ත කරගනුව එහෙත් 7 වෙනි දවස තාගේ දෙවි වූ ස්වාමින් වහන්සේට පවත්වන සබතක්ය. ඒ දවසේ තෝවත් තාගේ පුත්‍රයාවත් තාගේ දුවවත් තාගේ වැඩකාරයාවත් තාගේ වැඩකාරීවත් තාගේ සිව්පාවවත් තාගේ දොරටු ඇතුළත සිටින ආගන්තුකයාවත් කිසි වැඩක් නොකරව. කුමක් හේින්ද ස්වාමින් වහන්සේ අහසත් පොළවත් මුහුදත් එහි ඇත්තා වූ සියල්ලත් සදවසකින් සාදා 7 වෙනි දවසේ නිවාඩුගත්සේක. එහෙයින් ස්වාමින් වහන්සේ සබත් දවසට ආශිර්වාද කොට එය විසුද්ධ කළසේක. එබැවින් 7 වෙනි දවස අපිට සුද්ධයි. 7 වෙනි දවසේ ස්වාමියා තමයි ජේසුස් වහන්සේ. 7 වෙනි දවසේ වැඩ කරන්න බෑ, ජොබ් කරන්න බෑ, ව්‍යාපාර රැකියා ඒව බෑ. ඒ දවසේ විවේක අරගෙන පවුලත් එක්ක එකට එකතු වෙලා සබත රකින්න. ඒක තමයි නියෝගය, හතරවන නියෝගය. ඔබ අනිවාර්ය වශයෙන් පිළිපැදිය යුතු නියෝගයක්. ඒ වගේම මතෙව් පොතේ 12 වෙනි පරිච්ඡේදයේ විස්තර වෙනවා සබත් දවසේදී යම් කෙනෙක්ට උපකාරයක් අවශ්‍ය වුණොත් ඒ උපකාරය කළාට කමක් නැහැ. ඒක සබතේ ස්වාමියා වන ජේසුස් වහන්සේ විස්තර කළා. 12 වන පරිච්ඡේදයේ මතෙව් 9 ඉඳලා 13 දක්වා කියවන්න. හරි. සබත් දවසේ යහපත්කම් කළාට කමක් නැහැ. ආත්මාර්ථකාමී විදිහට තමන්ට දේවල් උපය ගන්න වැඩ කරන්න එපා. සබත් දවසේ අනිත් අයට පිහිටවීම සුදුසුයි. අනිත් අයට උපකාර කිරීම සුදුසුයි. සබත් දවසේ දේව මෙහෙයන් පවත්වලා අනිත් අයට දේව වචනය ඉගැන්වීම සුදුසුයි. අන් සියලු දෙනා වෙනුවෙන් යම් උපකාරයක් අවශ්‍ය නම් ඒ යහපත් ක්‍රියා කිරීම සබත් දවසේදී කළ යුතුයි. ඒක එපා කියලා නෑ. ඒක කරන්න. ඒක ප්‍රශ්නයක් නෑ. වැඩ ඔක්කොම නතර කරලා නිකන් කම්මැලිකමට ඉන්න නෙමෙයි මේ දවස් දීලා තියෙන්නේ. ඒ දවසේ දේව මෙහෙය පැවැත්වෙනවා. කට්ටිය එකතු වෙලා කෑම බීම කනවා. පවුලයා එකට එකතු වෙලා එකට ගෙදර ඉඳගෙන උයලා එයාලා එක්ක
එකට වාඩි වෙලා පවුලේ අය කෑම කනවා. සභාවට එන්න පුළුවන් දවස්වල සභාවේ අය එකට එකතු වෙලා එයාලා ඊශ්‍රායලයේ එහෙමයි කළේ. එයාලා සිනගෝගයකට හරි දේව මාලිගාවට ආවම මුල් කිතුණු සභාවන් වල අදටත් බොහෝ සභාවන් වල ලංකාවේ තිබෙන ඇතැම් සභාවන් වල පවා ඒවා සිදු කරන සබත් දවසේ ඇවිල්ලා ඒ සහෝදර සහෝදරියෝ එක තැනක කෑම උයාගෙන එයාලා කාලා බීලා නැතිබරි අයටත් කෑම දීලා කන්න නැති අයට තියන අයට ඔක්කොම බෙදා හදාගෙන කාලා බීලා එහෙම කරනවා. එහෙම කිරීම සුදුසුයි. සබත් දවසේ එවැනි යහපත් වැඩ කරන්න. ඒක කළ යුතුයි අපි. ඒ දවසේ හැමෝටම කන්න බොන්න දීලා ඒ දේව මෙහෙයන් පැවැත්වීම සුදුසුයි. එහෙම කරන්න. පවුලේ ඔක්කොම එකට එකතු වෙලා වැඩ කටයුතු, ගෙදර දොරේ වැඩ කටයුතු මොන හරි දෙයක් කරලා කාලා බීලා ප්‍රීතියෙන් ඒ සබත් දවසේ දෙවියන් වහන්සේගේ පාමුල නිශ්චලව යාඥාවෙන් සිටීම සුදුසුයි. 7 වෙනි දවසේ ඔබගේ රාජකාරී වැඩ, ව්‍යාපාර වැඩ අතහරින්න. ඔක්කොම අතහැරලා දාන්න. එක පොඩි දෙයක්වත් මනසේ තියාගන්න එපා. ඒවා අතහරින්න. අතහැරලා පවුල එක්ක එකට එකතු වෙලා සබත රකින්න. ඒක තමයි 4 වන නියෝගය දෙවියන් වහන්සේ අපට දී තිබෙන. එලෙස දෙවියන් වහන්සේගේ පාමුලට 7 වන දවසේ පැමිණෙන්න. අපි දෙවියන් වහන්සේට ස්තුතිවන්ත වෙමු. උන්වහන්සේ අපිට දී තිබෙන මේ නියෝග, ඒ වගේම 7 වන දවසේ උන්වහන්සේ අපව සම්මුඛ වන බැවින් අපි උන්වහන්සේට ස්තුති කරමු. උන්වහන්සේ ඔබව 7 වන දවසේ මුණ ගැහෙනවා. ඔබට කතා කරනවා ඒ දවසේ. උන්වහන්සේත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් ඔබට 7 වෙනි දවසේ. උන්වහන්සේගේ පාමුලට ඇවිල්ලා ඔබේ සවිය අලුත් කර ගන්න පුළුවන්. ඒ දවස උන්වහන්සේ නියෝග කරලා තිබෙනවා. ඔබට ස්තුති වේවා ස්වාමින් වහන්සේ. හැමෝම යාඥාවෙ නිරත වෙන්න.